හැමෝටම ආයුබෝවන්. අද අපි කතා කරන්නේ laser engraving සහ laser cutting ගැන. ඉතින් tutorials එකෙන් මට එවලා තිනවා එයාලගේ අලුත්ම TS3 කියන laser engraving machine එක. ඉතින් machine එක ගැන කතා කරන්න ඉස්සෙල්ලා මම ඔයගලන්ට පොඩ්ඩක් කියලා දෙන්නම් මොකද්ද මේ laser engraving වලදී වෙන්නේ කියලා. ඉතින් අපිට මේකට කැමති material එක පාවිච්චි කරන්න පුළුවන්. ලීයක් වෙන්න පුළුවන්, plywood වගේ දෙයක් වෙන්න පුළුවන්, acrylic, plastic, leather, cardboard, hardboard වගේ ඕන material එකකට පාවිච්චි කරන්න පුළුවන්. අපිට ඒකේ අපිට අවශ්‍ය engraving එකක් කරගන්න පුළුවන් laser beam එකක් පාවිච්චි කරලා. එතකොට මේකෙද මොකද beads එහෙම නැත්නම් ink වගේ දේවල් පාවිච්චි වෙන්නේ නැහැ. අපි දාන material එකට උඩින් laser beam එක තමයි වදින්නේ. එහෙම වැදුනට පස්සේ ඒකේ උඩ surface එක පිච්චිලා වගේ යනවා. ඉතින් මේකෙදි දුමක් එන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට පුළුවන් අපි මේ දෙන laser beam එකේ power එක වැඩි කරොත්, ඒ කියන්නේ අපි දෙන watt ගන්න එහෙම නැත්නම් laser beam එකේ intensity එක වැඩි කරොත් අපිට පුළුවන් අපේ මේ මැටීරියල් එක හරහා ලේසර් බීම් එක යවන්න. ඉතින් අපි දෙන්න ඕනේ පවර් එක මැටීරියල් එකට සහ ඒකේ thickness එකත් එක්ක වෙනස් වෙනවා. ඊට පස්සේ එතකොට අපිට පුළුවන් අපිට අවශ්‍ය shape එකක් මේ ලේසර් බීම් එක හරහා අපේ මැටීරියල් එකේ කපා ගන්න. ඉතින් ඔන්න ඕකට තමයි අපි ලේසර් කටින් කියන්නේ. ඉතින් දැන් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කොහොමද ලේසර් එන්ග්‍රේවිං සහ කටින් සිද්ධ වෙන්නේ කියලා. ඉතින් අපි දැන් මේ මැෂින් එක ගැන කතා කරොත් එහෙම මේකේ ගොඩක් ෆීචර්ස් කම්පැක්ට් වෙච්ච මැෂින් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේක ඩෙස්ක්ටොප් එන්ග්‍රේව් එකක්. අපිට මේක ඕනම තැනකට අරන් ගිහිල්ලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක සම්පූර්ණ මෙටල් ෆ්‍රේම් එකක් තියෙනවා. ඒ වගේම සම්පූර්ණ මේක ආවරණය වෙලා තියෙන්නේ. එතකොට මේකේ සාමාන්‍යයෙන් මම ඉස්සෙල්ලා කිව්වා මේකේ පිච්චිලක් තමයි එන්ග්‍රේව් වෙන්නේ කියලා. එතකොට අපි දාන මැටීරියල් එක අපි කියමු ප්ලයිවුඩ් ෂීට් එකක් දැම්ම කියලා. එතකොට මේක පිච්චෙද්දි ලොකු ස්මෝක් එකක් එනවා එළියට, ලොකු දුමක් එනවා. ඉතින් ඒ දුම පියුරිෆයි කරන්න මේක ඇතුලේ එයාර් ෆිල්ටර් එකක් තියෙනවා. ඒ වගේම මේකේ ෆ්ලේම් සෙන්සර් එකක් තියෙනවා. මොන හරි මේක ඇතුලේ ගිනි ගත්තොත් එහෙම අපිට මෙයා බර්න් කරනවා. ඒ වගේම ටිකක් මේකේ ගින්න එක දිගට තිබුණොත් එහෙම මෙයා ටක් ගාලා මැෂින් එකේ ලේසර් බීම් එක ඔෆ් කරනවා. ඉතින් මේ වගේ සේෆ්ටි ෆීචර්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඒ වගේම මේ එන්ග්‍රේව් එකේ built in wifi පහසුකම තියෙනවා. ඉතින් අපිට ගොඩක් ලේසියෙන් මේකට ෆයිල්ස් අප්ලෝඩ් කරලා එන්ග්‍රේව් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන තවත් ස්පෙෂල් ෆීචර් එකක් තමයි මේකේ 360 rotating platform එකක් තියෙනවා. ඉතින් අපිට bottles වගේ දේවල් වලත් මේකේ එන්ග්‍රේව් කරන්න පුළුවන්. ඉතින් මම මේ දේවල් හැම දෙයක්ම වීඩියෝ එකේ ඉස්සරහට පෙන්නන්නම්. අපි දැන් බලමු කොහොමද අපි මේක අන්බොක්ස් කරන්න කියලා. ඉතින් ඉතින් මතක් කරනවා ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් මේ වගේ තාක්ෂණික දේවල් වලට ඔයා ආස කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ටක් ගාලා බලමු කොහොමද මේක අපි unbox කරගන්නේ කියලා. තව දෙයක් කියන්න අමතක වුණා. මේ වීඩියෝ එකේ giveaway එකකුත් තියෙනවා. 5 දෙනෙක්ට gifts 5ක් දෙනවා. ඉතින් ඒකට සහභාගී වෙන විදිහ මම වීඩියෝ එක අන්තිමට කියන්නම්. දැන් බලමු මේකේ unboxing එක. ඉතින් මෙන්න මේ වගේ box එක තමයි අපිට මේ එන්ග්‍රේව් එක හම්බෙන්නේ. මේක සම්පූර්ණයෙන් කිලෝ 20ක් විතර බරයි. ඉතින් මේ box එක ඇරියට පස්සේ අපිට තවත් සුදු පාට box එකක් මේක ඇතුලේ බලා ගන්න පුළුවන් වුණා. මේ තියෙන මේ box එක. ඒක අපි ඇරියට පස්සේ ගොඩක් safe විදිහට මේ ටික pack කරලා තියෙනවා. sponge layers දාලා. ඉතින් අපි ඒක එළියට ගත්තට පස්සේ අපිට ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් මේකේ ටෙස්ටිං වලට අපිට ෂීට් එකක් දීලා තියෙනවා ඒගොල්ලෝ. ඒ වගේම ඩොකියුමන්ට්ස් කීපයක් තියෙනවා. ඉතින් මේකේ යූසර් මැනුවල් එක සහ අපි මැෂින් එක කොහොමද ඉස්සෙල්ලාම ස්ටාර්ට් කරලා වැඩ පටන් ගන්න කියන එක ගැන තව ඩොකියුමන්ට් එකක් තිබුණා. ඒ වගේම තවත් thank you note එකක් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තවත් වටේ තියෙන ස්පොන්ජ් ලේයර්ස් ටික අපි එළියට අරගෙන ඊට පස්සේ මට පුළුවන් වුණා මේ එන්ග්‍රේව් එක එළියට ගන්න. shipping වලදී safety එකට මේකේ stickers වගේක් අලවලා තිබුණා. ඉතින් මම ඒ ටිකත් මෙන්න මේ විදිහට remove කරගන්නවා. මෙන්න මේ විදිහට අපිට එන්ග්‍රේව් එකේ පියන අර ගන්න පුළුවන්. පියන ඇරියට පස්සේ මේක ඇතුලේ මේගොල්ලෝ දේවල් කීපයක් දාලා අපිට එවලා තියෙනවා. ඉතින් මම ඒ දේවල් ටිකත් මේ විදිහට එළියට තියා ගන්නවා. ඊට පස්සේ අපිට මේකේ ඇතුලේ දේවල් shipping වලදී move වෙන්නේ නැති වෙන්න cable ties වලින් සම්බන්ධ කරලා තමයි තියෙන්නේ. මම මේ ටිකත් අයින් කරගත්තට පස්සේ අපිට මේක ඉස්සෙල්ලාම ගන්න පුළුවන් honeycomb platform එක. ඉතින් මේක උඩ තියලා තමයි අපි engraving සහ cutting කරන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකේ exhaust pipe එක මේක සම්බන්ධ කරන විදිය ගැන මම වීඩියෝ එකේ ඉස්සරහදී කියලා දෙන්නම්. ඊට පස්සේ මේ box එකේ තියෙන දේවල් ටික තමයි මම දැන් බලන්න යන්නේ. ඉතින් මේකේ USB cable එකක් අපිට ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන්. මේකේ තියෙන අපේ engrave එක අපේ desktop computer එකට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මේකේ power cable එක අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙනවා safety goggle එකක්. ඉතින් මේක අපිට අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. අපි ලේස් එක දිහා direct බලන්න අපිට අවශ්‍ය වෙනවා නම් මොකද මේක ඩයි එකකින් අපි මේක දිහා බැලුවොත් එහෙම අපේ ඇස් වලට හානි සිදු වෙන්න පුළුවන්. ඉතින් මේ ඇටැච්මන්ට් එක තියෙන්නේ අපිට exhaust pipe එක සම්බන්ධ කරනවා නම් මම මේකත් වීඩියෝ ඉස්සරහට පෙන්නන්නම්.
ඊට පස්සේ අපිට තියෙනවා මේකේ power brick එක. මේකේ පාවිච්චි වෙන 24 volt power එක තමයි මේකේ පාවිච්චි වෙන්නේ. ඉතින් අපේ AC voltage එක DC වලට convert කරන්න අපිට මේ unit එක අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපිට තවත් පොඩි packet එකක් මේක බලා ගන්න පුළුවන්. මේක ඇතුලේ ගොඩක් tools සහ SD card එක, SD card reader එක අපිට බලා ගන්න පුළුවන්. TS3 machine එක අපි ඇරලා බැලුවොත් එහෙනම් අපිට මෙන්න මේ විදිහට මේකේ laser head එක y axis එකේ සහ x axis එකේ move වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ගොඩක් හොඳ smooth movements තමයි තියෙන්නේ. මේක සම්පූර්ණයෙන්ම මේ ටික දුවන්නේ V-slot wheels උඩ. ඒ වගේම මේකේ stepper motors වලට සහ laser head එකට සම්පූර්ණ cables lay වෙලා තියෙන්නේ ගොඩක් safe විදිහට drag chain වල. ඉතින් ඒවා කොහෙවත් පැටලෙන්නේ වගේ දේවල් මොනවත් වෙන්නේ නැතුව ගොඩක් safe විදිහට move වෙනවා අපිට බලා ගන්න පුළුවන්. අපි ලේසර් පාවිච්චි කරලා කට් කරද්දී එන්ග්‍රේව් කරද්දී ලොකු ස්මෝක් එකක් ජෙනරේට් වෙනවා. ඉතින් ඒ ස්මෝක් එක පියුරිෆයි කරන්න මේක ඇතුලේ එයාර් ෆිල්ටර් එකක් ඉන්බිල්ට් තියෙනවා. ඉතින් මේක විශේෂ ෆීචර් එකක් එකේ මෙතන හයි ස්පීඩ් ෆෑන්ස් දෙකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි මේකේ සයිඩ් එකෙන් බැලුවොත් අපිට ඉස්සෙල්ලා මේකේ පවර් ඔන් ඔෆ් කරන ස්විච් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉන්නවා මේකේ ෆයර් ඇලාර්ම් එක. ඊට පස්සේ මේකේ බෝඩ් එකේ ෆෑන් එක තියෙනවා. SD card slot එක තියෙනවා. USB කනෙක්ටර් එක තියෙනවා. ඒ වගේම power connector එක අපිට මෙතන බලා ගන්න පුළුවන්. අපි මැෂින් එකේ පිටිපස්ස බැලුවොත් එහෙනම් පිටිපස්සේ මෙන්න මේ වගේ අපිට සඳහන් කරලා තියෙනවා මැෂින් එක ගැන විස්තර කීපයක්. TS3 මැෂින් එක අපිට මෙන්න මේ විදිහට on කරගන්න පුළුවන්. එතකොට මේක boot වෙනවා අපිට display එකේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක adjustment කියන එකට ගියොත් එහෙනම් අපිට අවශ්‍ය intensity එකකින් අපිට මේකේ laser එක on off කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකේ control කියන එකට ගියොත් එහෙනම් අපිට එතන තියෙනවා අපේ laser head එක move කරගන්න arrows. අපිට ඒවා click කරාට පස්සේ මේක අපේ laser head එක අපිට අවශ්‍ය position එකකට move කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ movement speed එක සහ distance එක අපිට මෙතනින් වෙනස් කරගන්නත් පුළුවන්. අපි මේකේ tool වලට ගියොත් එහෙම අපිට මේකේ firmware version එක සහ තවත් විස්තර කීපයක් පේනවා. අපිට Wi-Fi connect කරන්නත් මෙතනින් පුළුවන්. අපි Wi-Fi කෙනෙක් click කරාට පස්සේ අපිට available networks පේනවා. අපිට අවශ්‍ය network එකක් select කරාට පස්සේ අපිට මෙතනින් ඒකට අවශ්‍ය password එක enter කරන්න පුළුවන්. ඉතින් password එක enter කරාට පස්සේ මෙයා Wi-Fi එකට connect වෙනවා. connect කරාට පස්සේ එයාට DHCP හම්බෙච්ච IP address එක මෙතන display වෙනවා. අපි මේකේ engrave කියන එකට ගියොත් එහෙම අපිට මෙතන display වෙනවා අපේ SD card එකේ දැනට තියෙන files ඔක්කොම. ඉතින් අපිට මෙතනින් කැමති එකක් select කරලා engrave කරන්න පුළුවන්. මේ මැෂින් එක කන්ට්‍රෝල් කරන්න අපිට ක්‍රම කීපයක් තියෙනවා. ඉතින් අපිට මැෂින් එක USB හරහා අපේ කම්පියුටර් සම්බන්ධ කරගෙන මේ වගේ software එකක් පාවිච්චි කරලා ඒක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට අවශ්‍ය ෆයිල් එක හදාගෙන අපිට ඒක සේව් කරලා ඒක SD card එකකට දාලා අපි ඊට පස්සේ SD card එක මැෂින් එකට සම්බන්ධ කරලා පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේක අපිට web interface එකක් තියෙනවා මේ මැෂින් එකේ. ඉතින් අපිට Wi-Fi හරහා සම්බන්ධ වෙලා මේක පාලනය කරන්නත් පුළුවන්. ඒතකොට කේබල් කිසි දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේක SD file කියන එකට ගියට පස්සේ අපිට දැනට SD එකේ තියෙන SD card එකේ තියෙන files ඔක්කොම පෙන්නනවා. එහෙම නැත්නම් අපිට අර වගේ save කරගන්න file එකක් මේ විදිහට Wi-Fi හරහා අපේ මැෂින් එකට අප්ලෝඩ් කරන්න පහසුකමක් මේකේ තියෙනවා. ඉතින් අපිට මේ පෙන්නන්නේ මම දැන් අප්ලෝඩ් කරගත්ත එක. ඉතින් මට මෙතනින්ම මේක කෙලින්ම engrave කරන්න පුළුවන්. එහෙම නැත්නම් මට දැන් මැෂින් එක ගාවට ගිහිල්ලා මැෂින් එකේ අපිට අවශ්‍ය තැනට laser head එක move කරලා මට එතනින් engraving කරන එක පටන් ගන්නත් පුළුවන්. මම දැන් create කරලා upload කරපු file එක දැන් engrave කරන්න තමයි හදන්නේ. ඉතින් අපිට z axis එකත් මේකේ මේ විදිහට adjust කරගන්න පුළුවන් අපිට අවශ්‍ය උසකට. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ engrave කියන එකට ගිහිල්ලා අපිට අවශ්‍ය file එක select කරන්න. මේ ඉතින් මම දැන් upload කරපු file එක. ඊට පස්සේ මම කරන්නේ මගේ laser head එක මට අවශ්‍ය තැනට move කරගන්න එක. ඉතින් අපිට මේ buttons පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මට පුළුවන් මේකේ මොන සීමාවෙද මේක engrave වෙන්නේ කියලා මේකේ frame කියන එක click කරලා frame එකක් ඇඳලා බලන්න. ඉතින් අපිට මෙයා laser එකෙන් පෙන්නනවා මෙන්න මේ සීමාවේ තමයි අපේ දැන් මේ වැඩේ වෙන්නේ කියලා. මම ඊට පස්සේ මේකේ පියන වහලා engraving වෙන එක start කරනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගලන්ට මේක engrave වෙන එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක engrave වෙනකොට මේක ඇතර වෙන්නේ මේ ලීය පිච්චෙනවා. ඉතින් පිච්චෙනකොට මේකේ දුමක් එනවා, ස්මෝක් එක එනවා. ඉතින් ඒක මේකේ තියෙන මේ air purifier එකෙන් සම්පූර්ණයෙන්ම ෆිල්ටර් වෙලා තමයි එන්නේ. ඉතින් මේක ඇතුලේ හැමතිස්සෙම air එක circulate වෙනවා අර ෆිල්ටර් එක හරහා. එතකොට ස්මෝක් එක අපිට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක ඕන තැනක ඉඳන් අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඉතින් මේක engrave වෙලා ඉවර වුණාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ.
ඉතින් මේ තියෙන්නේ තවත් ඒ වගේම එන්ග්‍රේව් කරපයක්. ඉතින් අපිට මේකේ ඕනම දෙයක් අපිට අවශ්‍ය ඕනම දෙයක් මේක එන්ග්‍රේව් කරන්න පුළුවන්. ලී වල සහ ගොඩක් මැටීරියල්ස් වල අපිට මේක එන්ග්‍රේව් කරන්න පුළුවන්. මේක මම යාළුවෙක්ට gift එකක් විදිහට දෙන්න තමයි එන්ග්‍රේව් කරේ. මට මගේ යාළුවෙක්ගේ shop එකක opening එකක් තිබුණා. ඉතින් මට හිතුණා මං ගාව දැන් එන්ග්‍රේව් එකක් තියෙන හින්දා මට මේකෙන්ම එයාට gift එකක් හදලා දෙන්න පුළුවන් කියලා. ඉතින් මම ඉස්සෙල්ලා මේක ටෙස්ට් කරා. ඊට පස්සේ මේ තියෙන්නේ ෆයිනල් රිසල්ට් එක. මේ විදිහට තමයි මම එයාට මේක පාවිච්චි කරලා gift එකක් දුන්නේ. අපිට මේ මැෂින් එකේ ලේසර් එන්ග්‍රේවිං වලට අමතරව ලේසර් කටින් කරන්නත් පුළුවන්. ඉතින් මේක දැන් මේ මම පාවිච්චි කරන්නේ 3mm plywood sheet එකක්. ඉතින් 3mm වලට අමතරව මේකේ මේගොල්ලෝ කියලා තියෙනවා 8mm වෙනකම්ම ලේසර් කට් කරන්න පුළුවන් කියලා. ඉතින් දැන් මම කපලා තියෙන ශ්‍රී ලංකාවේ හැඩේ තියෙන විදිහට තමයි මේක කපලා තියෙන්නේ. මෙන්න මේ විදිහට උගලන්ට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ස්මූත් විදිහට ලස්සනට මේක ඇවිත් තියෙනවා සම්පූර්ණ වටේ පිච්චිලා තමයි මේක එන්නේ. ඉතින් මේකත් එක්ක මම ටෙස්ටිං කීපයක්ම කරා. මේක රෙදි වගේ මැටීරියල් එකක්. මේක කාඩ්බෝඩ් ෂීට් එකක්. ඉතින් ওই වගේ එක එක දේවල් අපිට මේකත් එක්ක ලේසර් කට් කරන්න පුළුවන්. අපිට මේක අවශ්‍ය මැටීරියල් එක අනුව අපේ මේක ලේස් එකේ පවර් එක සහ කට් වෙන ස්පීඩ් එක ඇඩ්ජස්ට් කරන්න තමයි තියෙන්නේ. මේක කේක් රොපර් එකක්. ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති කට්ටිය මේ වගේ දේවල් බර්ත්ඩේස් වල එහෙම පාවිච්චි කරනවා. මේකේ ලියලා තියෙන හැපි බර්ත්ඩේ කියලා. ඉතින් මේ වගේ දෙයක් වුණත් හරිම ලේසියෙන් මේ මැෂින් එකෙන් කරගන්න පුළුවන්. තවම මේ වගේ රබර් වගේ මැටීරියල් එකක් try කරලා බලුවා. ඉතින් මේ වගේ මැටීරියල් එකක් වුණත් මේකෙන් කිසි ප්‍රශ්නයක් නැතුව අපිට ලේසර් කට් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ මැෂින් එක ෆෝන් එකකින් උනත් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ ඇප් එක අපි කන්ට්‍රෝල් කියන එකට ගියොත් එහෙම අපිට මේකෙදි බලා ගන්න පුළුවන් ඇරෝස් 4ක් තියෙනවා. අපිට මේකෙන් x axis එකේ සහ y axis එකේ මේක move කරන්න පුළුවන්. ඒ වගේම මේක move වෙන speed එක සහ move වෙන distance එකත් අපිට මෙතනින්ම වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකේ ග්‍රේවිං එකට ගියොත් එහෙම අපිට මෙතන පෙන්නනවා අපේ SD card එකේ තියෙන ෆයිල්ස් ඔක්කොම. ඉතින් අපිට මෙතනින් කැමති ෆයිල් එකක් සිලෙක්ට් කරලා එන්ග්‍රේව් කරන්න පුළුවන්. මම ඉස්සෙල්ලා මේකේ පීන වහ ගන්නවා. ඊට පස්සේ මම අර ඉස්සෙල්ලා අප්ලෝඩ් කරපු ෆයිල් එක මායි පාරක් එන්ග්‍රේව් කරනවා. මෙතෙන්දී අහනවා යාලා කන්ෆර්මේෂන් එකක් ඇප් එකෙන් අහනවා. ඊට පස්සේ අපි ඒක කන්ෆර්ම් කරාපු ගමන් මැෂින් එක එන්ග්‍රේව් වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ අපිව එක්ක යනවා මේකේ එන්ග්‍රේවිං එකේ විස්තර තියෙන view එකකට. ඉතින් එතෙන්දී අපිට පෙන්වනවා progress bar එකකින් දැනට 100ට කීයක් මේක එන්ග්‍රේව් වෙලාද කියලා. ඒ වගේම අපිට මේකෙන් post කරන්න සහ ආයි start කරන්න පුළුවන්. ඉතින් මේ හැමදේම real time වෙනවා. ඊට පස්සේ අපිට මේකේ settings වලට ගියොත් එහෙනම් අපිට මේකේ lace එකේ power එක සහ මේක engrave වෙන speed එක මෙතනින් control කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේ engrave එකේ තියෙන තවත් specialම feature එකක් තමයි මේකේ තියෙන 360 rotating platform එක. ඉතින් මේක ගොඩක් හැංගිලා තමයි තියෙන්නේ. අපි ඉස්සෙල්ලාම honeycomb platform එක එළියට ගන්න ඕනේ. ඊට පස්සේ මේකේ තවත් metal plates දෙකක් තියෙනවා. ඒ metal plates දෙකත් එළියට ගත්තට පස්සේ තමයි අපිට මේ platform එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ ලොකු සහ කුඩා විදිහට size දෙකකින් තියෙනවා. අපිට bottle සහ cans තියන්න පුළුවන් space දෙකක්. ඉතින් අපිට අවශ්‍ය bottle එකක්, can එකක්, jar එකක් වගේ දෙයක් අපිට මේක ඇතුලෙන් තියන්න පුළුවන්. ඒ කියන්නේ සිලින්ඩර් ආකාර දෙයක්. එතකොට මේක turn වෙන විදිහ ඕගලන්ට දැන් බලා ගන්න පුළුවන් කොහොමද මේක turn වෙන්නේ කියලා. ඉතින් මම දැන් හදන්නේ water bottle එකක මගේ logo එක engrave කරන්න. මම ඉස්සෙල්ලා මේකේ frame එක check කරා. දැන් මම engraving එක start කරනවා මෙන්න මේ විදිහට. දැන් බලා ගන්න පුළුවන් කොහොමද මේක turn වෙවි engrave වෙන්නේ කියලා.
ඉතින් මේක එන්ග්‍රේව් වෙලා ඉවරනට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක් ලස්සනට මට අවශ්‍ය දේවල් ටික එන්ග්‍රේව් වෙලා තියෙනවා. ඉතින් මේක බ්ලැක් කලර් එකෙන් තියෙන ටික අපිට වොෂ් කරලා අරින්න පුළුවන්. ඒ ටික වොෂ් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට ෆයිනලි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ගොඩක් ලස්සනට මගේ ලෝගෝ එක මේ බොටල් එකේ එන්ග්‍රේව් වෙලා තියෙනවා. ඉතින් මම ඊට පස්සේ try කරා ජෑම් බොටල් එකක් වගේ එකක එන්ග්‍රේව් කරන්න මගේ ලෝගෝ එක. මේක වීදුරු එකක්. ඉතින් මම මේකේ කරේ ඇතුල් පැත්තෙන් තමයි මේක එන්ග්‍රේවිං එක කරලා තියෙන්නේ. ඒකෙන් අපි එළියෙන් ඇල්ලුවට මේක තේරෙන්නේ නැහැ එන්ග්‍රේව් වෙලා කියලා. ඇතුල් පැත්තෙන් තමයි එන්ග්‍රේව් වෙන්නේ. මම ඒකට කරේ ඇතුල් පැත්තෙන් ඇලෙවුවා ස්ටිකර් එකක්. එතකොට මේ පැත්ත මේකේ එන්ග්‍රේව් වෙනවා. ඉතින් මේක එන්ග්‍රේව් වෙලා ඉවරනට පස්සේ ගොඩක් ලස්සනට බලා ගන්න පුළුවන් වුණා මගේ ලෝගෝ එක මේ ජා එක ඇතුලේ. සාමාන්‍යයෙන් ලේස කටින් කරනකොට මේක ඇතුලේ දාලා තියෙන මැටීරියල් එක බර්න් වෙනකොට ලොකු ස්මෝක් එකක් එනවා. ලොකු දුමක් එනවා. ඉතින් ඒ දුම නැති කරන්න මේක ඇතුලේ මම ඉස්සෙල්ලා කිව්වා එයා ෆිල්ටර් එකක් තියෙනවා කියලා. මේකෙන් මේක ඇතුලේ තියෙන එයා එක පියුරිෆයි වෙනවා. ඉතින් මේ තියෙන්නේ අන්නේ කියපු එයා ෆිල්ටර් එක. ඉතින් මේ ෆිල්ටර් එක කාලයක් ගියාට පස්සේ සවුත් වෙනවා. එතකොට අපිට අවශ්‍ය වෙනවා මේක චේන්ජ් කරන්න. එතකොට අපි පුළුවන් මේ බ්ලැක් ප්ලේට් එක ගලවන්න. බ්ලැක් ප්ලේට් එක ගැලවුවට පස්සේ අපිට මෙන්න මේ විදිහට එයා ෆිල්ටර් එක බලා ගන්න පුළුවන් වෙනවා. අපි මෙන්න මේ නට්ස් 4 ගැලවුවට පස්සේ අපිට මේ එයා ෆිල්ටර් එක එළියට ගන්න පුළුවන්. ඉතින් මේ එයා ෆිල්ටර් එක කන්සියුමබල් පාර්ට් එකක් කාලෙන් කාලට ඒ කියන්නේ මේක සවුත්තු වුණාට පස්සේ අපිට මේක මාරු කරන්න අවශ්‍ය වෙනවා. මේ තියෙන්නේ මගේ එයා ෆිල්ටර් එක මේකේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් චුට්ටක් දැන් සවුත් වෙලා තියෙන්නේ. ඒවට තව කාලයක් මේක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ටිකක් බිස්නස් එකක් විදිහට මේක හැමදාම ඔයා එන්ග්‍රේවිං කරනවා නම් ඔයාට පුළුවන් මේ එයා ෆිල්ටර් එක පාවිච්චි කරන්න නැතුව අර දිග තියෙන එක්සෝස් පයිප් එක පාවිච්චි කරන්න. ඔයා එහෙම කරනවා නම් ඔයාට පුළුවන් බැක් ප්ලේට් එකට අර දීලා තියෙන ඇටැච්මන්ට් එක සම්බන්ධ කරගන්න මෙන්න මේ විදිහට. එතකොට ඔයගලන්ට පුළුවන් සම්පූර්ණ ඇතුලේ ජෙනරේටර් වෙන ස්මෝක් එක අර පයිප් එක හරහා ඔයගලන්ගේ කාමරෙන් එළියට දාන්න. ඉතින් මේ තියෙන්නේ අපිට දීලා දෙන එක්සෝස් පයිප් එක. මේක සාමාන්‍යයෙන් මීටර 2.5ක් විතර දිගයි. අපිට මේක මෙන්න මේ රින් එක පාවිච්චි කරලා අපේ මැෂින් එකට මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. සම්බන්ධ කරලා පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ හෝස් එක බලා ගන්න පුළුවන්. මේක ඔයා මේ මැෂින් එක පාවිච්චි කරන රූම් එකෙන් එළියට සිදුරක් විදලා දාන්න පුළුවන්. මේ එන්ග්‍රේව් එක මේගොල්ලෝ kickstarter.com එකේ ලිස්ට් කරලා තියෙනවා. ඉතින් මේකේ බැකින් පීරියඩ් එක ඉවරන ඉස්සෙල්ලා ඔයගොල්ලෝ මේකට බැක් කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ලොකු ඩිස්කවුන්ට් එකක් මේ එන්ග්‍රේව් එක මිලදී ගන්න. ඒ වගේම මේකේ එයා ෆිල්ටර් එකත් ඔයගොල්ලන්ට එතකොට ෆ්‍රී තමයි හම්බෙන්නේ. එහෙම නැත්නම් ඔයගොල්ලෝ මේකේ බැකින් පීරියඩ් එකෙන් පස්සේ ඔයගොල්ලෝ මේක මිලදී ගන්නවා නම් ඔයගොල්ලන්ට හම්බෙන්නේ එක්සෝස් පයිප් එක විතරයි. එයා ෆිල්ටර් එක ඔයගොල්ලන්ට වෙනම තමයි මිලදී ගන්න වෙන්නේ. ඉතින් ඔයාගේ නිර්මාණශීලී හැකියාවත් එක්ක මේ වගේ මැෂින් එකකින් ඔයාට අලුත් දේවල් කරන්න පුළුවන් වෙයි. ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලන්න වෙනත් කට්ටිය මොනවද මේ වගේ එන්ග්‍රේවිං වලින් සහ ලේසර් කටින් වලින් කරලා තියෙන්නේ කියලා. ඉතින් සමහර කට්ටියට තමන්ගේම ව්‍යාපාරයක් වුණත් පටන් ගන්න බැරි කමක් නැහැ. හොඳට හිතලා අලුත් විදිහේ දෙයක් කරොත්. දැන් මම කියන්නේ මම අර ඉස්සලා කිව්වා giveaway එක ගැන. ඉතින් මම මේ බොටල් එකේ මගේ logo එක එන්ග්‍රේව් කරලා Facebook සහ Instagram දැම්මා ස්ටේටස් එකක්. දැම්මට පස්සේ මම දැක්ක ගොඩාක් කට්ටිය මේකට කැමති වෙලා තිබුණා මේ වගේ දෙයකට. ඉතින් මම හිතුවා 5 දෙනෙක්ව තෝරලා තමන් කැමති දෙයක් මේකේ එන්ග්‍රේව් කරලා දෙන්න මේ මැෂින් එක පාවිච්චි කරලා. ඒ කියන්නේ ඔයාලා කැමති දෙයක් මට කියන්න මම ඒක එන්ග්‍රේව් කරලා ඔයාලගේ ගෙදරට එවනවා. ඉතින් 5 දෙනෙක්ට තමයි මේ chance එක දෙන්නේ. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම පල්ලෙහෙන් comment එකක් දාන්න. ඔයාට මොකද හිතෙන්නේ මේ වගේ මැෂින් එකක් පාවිච්චි කරලා අපිට මොනවද කරන්න පුළුවන් අලුත් දෙයක් ගැන මොකක් හරි comment එකක් දාන්න. ඒ වගේම TS3 කියන වචනේ ඒ comment එකේම දාලා තියන්න. එතකොට මට පුළුවන් TS3 කියන වචනේ ෆිල්ටර් කරලා comment එක ගන්න. අරගෙන මම ඉතින් randomly 5 දෙනෙක්ව තෝරනවා. තෝරලා තෝරන්නේ ජනවාරි මාසේ 31 වෙනිදාට. තෝරලා මම ඒක වින් කරපු කට්ටියගේ නම් මගේ Facebook account එකේ සහ Instagram account එකේ දානවා. එතකොට ඔයගලන්ට එතනින් බලා ගන්න පුළුවන් කවුද වින් කරලා තියෙන්නේ කියලා. මම ඊට පස්සේ ඒ කට්ටියට මාව contact කරලා තමන්ගේ gift එක ලබා ගන්න පුළුවන්. ඉතින් මාව Instagram සහ Facebook follow කරලා නැත්නම් අනිවාර්යෙන් follow කරන්න. මම පල්ලෙහා links දාලා තියන්නම්. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.